නිද ඇඳුම, බාහිර පෙනුම සහ විනය පිළිබඳ නීති රීති මාලාව. අරමුණ: ස්ට්‍රෙච් ලයින් ආයතනයේ විනය නිසි ලෙස පවත්වාගෙන යාම, ආයතනයේ කීර්ති නාමය වැඩි දියුණු කිරීම සහ කාර්යක්ෂමතාව වැඩි දියුණු කිරීම මගින් ආයතනයේ සම්පූර්ණ කාර්ය සාධන මට්ටම ඉහළ නැංවීම. ආයතනය විසින් ලබා දී ඇති ටී-ෂර්ට් එක පමණක් ඇඳිය යුතුය. කොළඟය නිසි පරිදි නමා තිබිය යුතුය. ටී-ෂර්ට් එකේ බොත්තම් නිසි ලෙස වසා ඇඳ සිටිය යුතුය. ආයතනයෙන් ලබා දෙන කලිසම් රෙද්ද භාවිතා කර දැන්වීම් පුවරුවෙහි දක්වා ඇති ආදර්ශ නිල ඇඳුමේ ඇති කලිසම ආකාරයට මසා නිම කර ඇඳගෙන සිටිය යුතුය. ආයතනයෙන් දෙන ලද ආරක්ෂිත සපත්තු ආයතනයට ඇතුළු වන අවස්ථාවේදී පැළඳ සිටිය යුතුය. ආයතනික හැඳුනුම්පත පැළඳ සිටිය යුතුය. ඔබට ලබා දී ඇති ආයතනයේ නිෂ්පාදන ක්‍රියාවලියට සම්බන්ධ ඉලෙක්ට්‍රොනික කාඩ්පත් ඔබ සන්තකයේ තබා ගත යුතුය. ආයතනික සේවක මහත්වරුන් ටී-ෂර්ට් එක කලිසමට නිසි ලෙස යට කර ඇඳ සිටිය යුතුය. අවශ්‍ය අවස්ථාවකදී පමණක් ගමන් මල්ලක් රැගෙන එන්න. ආයතනයෙන් ලබා දී ඇති හිස් වැසුම් පමණක් පළඳින්න. සේවක මහත්මාවරුන් නිෂ්පාදන පරිසරයට නොගැලපෙන මහත මාල, බේස්ලට්, විසිතුරු මුදු, කරාබු පැළඳීම නොකළ යුතුය. සේවක මහත්මාවරුන් කොණ්ඩය කොටට කැපිය යුතු අතර වර්ණ ගැන්වීම් කිරීම නොකළ යුතුය. රැවුල වවා ඇත්නම් අඟල් භාගයකට නොඅඩු විය යුතු අතර ඉහත රූපයෙහි දක්වා ඇති ආකාරයට සකස් කර ගැනීම වඩාත් සුදුසුය. නිවැරදි කලිසම ඇඳිය යුතු ආකාරය. ජැකට් හා හෙල්මට් පැළඳ ආයතනයට ඇතුළු වීමට අවසර නොමැත. ආයතනය තුළදී ජංගම දුරකථන භාවිතා කළ හැක්කේ අවසර ලත් සේවක මහත්ම මහත්මීන්ට පමණි. ආයතනය තුළට බුලත්, වුවත් දුම්කොළ, හුණු සිකර, බීඩි සුරුට්ටු, ලයිටර්, මද්‍යසාර හා විවිධ මත්පිට වර්ග භාවිතා කර හෝ රැගෙන ඒම කිසිසේත් නොකළ යුතු අතර එවැනි දෙයක් ආරක්ෂක අංශය විසින් සොයාගනු ලැබුවහොත් නීති මගින් කටයුතු කරනු ලැබේ. යන්ත්‍ර අසල සිටින සේවිකාවන් හිස් වැසුම අනිවාර්යයෙන් පැළඳිය යුතුය.